Hello guys, welcome කියලා පිළිගන්න ටීචර් එකට අලුත් වෙන මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ ඔයාලා දැක්කම දැක්කම සියලු දෙනාටම ඇත්තටම මේක ඔයාලට විශේෂ දැනුම් දීමක්. ඔයාලට ෆ්‍රී ඩේටා ගන්න පුළුවන් ඩයලොග්, මොබිටෙල්, එයාටෙල්, හච් කියන ජාල තුනටම ඔයාලට GB එකකුයි කෝල් වලට විනාඩි 25කුයි SMS 1000කුයි ඔයාලට ලබා ගන්න පුළුවන්. පුංචි පුංචි දේ කියන්නේ අපි වැඩි කතා කරමු වීඩියෝ එකට. මං යනවා මගේ ෆෝන් එකේ ගැලරි එකට. මගේ ෆොටෝ එකක් මට ඇවිල්ලා තිබ්බේ. මෙතන තියෙනවා ශ්‍රී ලංකා ෆුල්. මේක ඔයාලට ඇත්තටම ගන්න තියෙන්නේ මොබිටෙල් වල ෆ්‍රී දෙනවා විනාඩි 30ක්කුයි SMS 300කුයි 1 GB data දවස් දෙකකට ඇති වෙන්න. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ 76 77ට yes කියලා මැසේජ් එකක් සෙන්ඩ් කරලා ඇක්ටිව් කරන්න. ඩයලොග් එයාටෙල් වල කරන්න තියෙන්නේ ඩයලොග් එයාටෙල් වල ෆ්‍රී 250ක් මිනිට්ස් උයි විනාඩි 250ක් SMS උයි 1 GB data any network කියලා තියෙන්නේ. ඒක දවස් තුනකට ඔයාලා ගන්න තියෙන්නේ ඔයාලගේ ෆෝන් එකේ කෝල් ගන්න හැටි කියලා ඩයල් පෑඩ් එකට ගිහිල්ලා හැෂ් 026 හැෂ් ගහලා ඇක්ටිව් කරගන්න. එයාටෙලුත් ඒකමයි. හච් වල තියෙන්නේ ෆ්‍රී ඒකේ SMS නෑ කෝල් 300ක් තියෙන විනාඩි any minutes දැන් GB එකකුයි ඒකත් දවස් තුනකට. ඒක ගන්න තියෙන්නේ තරුවයි 311යි හැෂ් ගහලා හච් ඇප් එකේ මයි ඔෆර්ස් වලට ගිහිල්ලා තමයි ඒක ගන්න තියෙන්නේ. ඔහොම ඒක හැබැයි මොබිටෙල් එකේ දවස් දෙකයි තියෙන්නේ. අනිත් ඩයලොග් එයාටෙල් හච් කියන තුනේම දවස් තුන තුන තියෙනවා. ඒ තුනේ ඉන්න කට්ටියට නම් වාසි. ඉතින් ඔයාලට කියන්න තියෙන්නේ ඔයාලත් වාසි අරන් මම ඔයාලට ගෙනාපු ආරංචිය හොඳයි නම් අනිවාර්යෙන් මම සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් එකක් දාලා හොඳයි කියලා කමෙන්ට් එකක් දාන් යන්න. ආයෙ විතරක් නෙමෙයි මේක මං අලුතෙන් තියෙන තරඟයක්. හරිද? මෙන්න මෙච්චරයි කරන්න තියෙන්නේ. ඔයාලට කරන්න තියෙන්නේ යන්න මගේ වීඩියෝ එකට. මේ වීඩියෝ එකට මං දවස් තුනකින් මේක හරියටම දානවා. ඔයාලට කරන්න තියෙන්නේ මගේ WhatsApp නම්බරේ දාලා කමෙන්ට් එකක් දාන්න. ඒ කමෙන්ට් එකට වැඩිම ලයික් කරන කෙනාට මම දෙනවා මගේ ගානේ ලෝගෝ එකක් හදලා දෙනවා. කැමතිම විදියක ලෝගෝ එකක් හදලා දෙනවා. හරිනේ. ඔයාලා ගන්න පුංචිම දේ ගිහිල්ලා මගේ මේ වීඩියෝ එකට ගිහිල්ලා කමෙන්ට් එකක් දාන්න. මොකක් හරි කමෙන්ට් එකක් දාන්න. බැනලා හරි කමෙන්ට් එකක් දාන්න. වැඩිම ලයික් ගත්තොත් ඔයාලට හම්බ වෙනවා සුපිරිම සුපිරි ලෝගෝ එකක්. ඔයා කැමති විදියට කියන්න මං 100 පාරක් හදලා හරි ඔයාලට ලෝගෝ එක දෙනවා. එහෙනම් ඔයාට එච්චරයි. ඔය කමෙන්ට් එකක් දාන්න ඔයා හම්බෙයි. එහෙනම් අද වීඩියෝ එක එච්චරයි. මං ඔයාලට ගෙනාවේ ඩේටා ටික ගැන, ඒ ඩේටා ප්ලෑන්ස් ටික ගැන. මේක හවස තත්ත්වයේ ඉතින් දෙසැම්බර් මාසේ වෙනකන් විතර, දෙසැම්බර් මාසේ විතරයි තියෙන්නේ. ඊට පස්සේ මේක ඇක්ටිව් කරන්න බෑ. ඒක යාළුවන්ටත් කියන්න ඕනේ. යාළුවන්ටත් දැනගන්න මේ වීඩියෝ ෂෙයා කරන්න. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. ටටා.